තේරුම් ගන්න මේක කඩා වට්ටලා තියෙන උදාහරණයක්. Right? හැබැයි මොකද අපි පොරොන්දු වුණා. අධ්‍යාපනය අපි කොහොම හරි ගොඩනගනවා කියලා. මේ අධ්‍යාපන වෙනස අපි කරනවා කියන එක අපි පොරොන්දු වුණා. ඒක මත තමයි අපි කැප වෙලා ඉන්නේ. ඒක අපි කොහොම හරි කරනවා. හැබැයි අපිට හරි දේ කරන්නත් ඕනේ. ජනප්‍රිය වෙන්න හෝ කලබල වෙලා නිකන් අත්පත ගන්න නෙමෙයි. හරියට හඳුනාගෙන ප්‍රශ්නේ හරියට හඳුනාගෙන විසඳුම හරියට ගෙනැල්ලා අපි මේක තිරසාර විදිහට ආයි තව බලුවකට ඉතුරු කරගන්න නැතුව මේක විසඳන්න අපි මේක හරියට හදන්න. ඒ නිසා කලබල වෙන්න එපා. මේ ප්‍රශ්න අපි හඳුනාගෙන එකින් එක විසඳගෙන යනවා. ඒ සියල්ලටම අපි සැලසුම් කරගෙන යනවා. එන අවුරුද්දේ අලුත් විෂය මාලාවක් අපි හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙනවා. පළවෙනි වසරටත් හයවෙනි වසරටත්. එතකොට ඒක මුළු පද්ධතියටම හඳුනා දෙන්න අවුරුදු 3-4ක් අපි ගත කරනවා. ඒත් අපි ඒ කාලේ ගන්නෙ ඒක හරියට කරන්න ඕන නිසා. මේක හරියට කරන්න ඕන නිසා. ඒ නිසා සැකයක් තියාගන්න එපා. මේවට අපි මැදිහත් වෙනවා, අපි විසඳුම් හොයනවා. නමුත් අවුරුදු ගණනාවක් තිස්සේ නොවිසඳුණු ප්‍රශ්න මාස 6න් විසඳන්නත් බැ. යම් කාලයක් අපිට ඕනේ. ඒක තමයි ජනප්‍රිය නොවුනත් මට ඒක කියන්න බැ. Right? හැබැයි මම දෙන පොරොන්දුව තමයි අපි විසඳන්නේ.